Hey guys, welcome back to the Tech with Dula YouTube channel. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඩරස් ඇප් එක හදාගන්න විදිය සහ ඩරස් ඇප් එකෙන් හරියට මොඩල් එකක් දාගන්නේ කොහොමද කියලා. හරි guys, එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි guys, ඔයාලා ඔයාලගේ ඩරස් ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඩරස් ඇප් එකෙන් ඉල්ලන පර්මිෂන් එක ඇලව් දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මේ login in now කියන එක දීලා login with Google දීලා මේ policy agreement කියන එක agree දෙන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ මොබයිල් එකේ තියෙන කැමති ඊමේල් එකක් දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙම registration successful කියලා වැටෙයි. හරි, ඊට පස්සේ ඔයාලා රෙජිස්ටර් වුණාම හම්බෙන වවුචර් ටික කලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ පහළ තියෙන අයිකන් වලින් account කියන එකට ගිහිල්ලා ඩරස් ජෙම්ස් කියන එකට ගිහිල්ලා මෙතන තියෙන ජෙම් 700 ක්ලේම් කරගන්න. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලා එතනින් බැක් වෙන්න. ඊට පස්සේ ඔයාලා එහා පැත්තේ තියෙන collect voucher කියන එකට ගිහිල්ලා මේ හැම වවුචර් එකක්ම කොලෙක්ට් කරගන්න. හරි, ඊට පස්සේ ඔයාලා මේ වවුචර් ටික කොලෙක්ට් කරගත්තා නම් එතනින් බැක් වෙන්න. හරි, අපි දැන් බලමු කොහොමද ඕඩර් එකක් දාන්නේ කියලා. ඉතින් ඔයාලා හෝම් එකට ගිහිල්ලා ඔයාලා කැමති අයිටම් එක සිලෙක්ට් කරගන්න. මං ඉතින් සිලෙක්ට් කරගන්නවා මේ තියෙන හෑන්ඩ් ග්‍රිපර් එක. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලා සිලෙක්ට් කරගන්න අයිටම් එකේ රේටින් කොහොමද, ඊට පස්සේ පහළ තියෙන කමෙන්ට් අනම් මනම් හැමදේම බලන්න. හරි, ඊට පස්සේ ඔයාලා මේ buy now කියන එක දෙන්න. හරි, ඔයාලා buy now කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙතන කලර් හතරක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මෙතන කැමති කලර් එකක් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙන් තියෙනවා ක්වොන්ටිටි කියලා. ඉතින් ඔයාලට අයිටම් ගාන කියන්නේ ඔයාලා එකක් ගන්න ඕන, එකක් දෙකක් ගන්න ඕන, දෙයක් එහෙම සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි, ඔයාලා මේ දේවල් සිලෙක්ට් කරගත්තා නම් ඔයාලා මේ buy now කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා මුලින්ම මේ උඩම තියෙන add address කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ සම්පූර්ණ නම මෙතෙන් ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන මොබයිල් නම්බර් එකක් දෙන්න ඕන මෙතෙන්. හරි, ඉතින් ඔයාලා මොබයිල් නම්බරේ දුන්නා නම් ඔයාලා ඔයාලා ඉන්න පළාත සිලෙක්ට් කරගන්න ඕන. ඉතින් මං ඉන්නේ වයඹ පළාතේ, මං නෝර්ත් වෙස්ටර්න් සිලෙක්ට් කරගන්න. හරි, ඊට පස්සේ ආනා ඔයාලා ඉන්න සිටි එක නගරේ, ඊට පස්සේ ඔයාලා ඉන්න නගරේ දෙන්න ඕන. ඉතින් මං ඉන්නේ කුරුණෑගල, මං කුරුණෑගල කියලා දෙනවා. ඊට පස්සේ ඔයාලා ඔයාලා ළඟම ටවුම සිලෙක්ට් කරන්න ඕන. ඉතින් මං අපිට ළඟම ටවුම සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලගේ ගෙදර ඇඩ්‍රස් එක දෙන එක. හරි, ඔයාලා සේරම විස්තර හරියටම දුන්නා නම් මේ පහළින් තියෙන සේව් කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා මෙතනින් බැක් වෙන්න. ඊට පස්සේ ඔයාලා මේ මෙතන පහළින් තියෙන ජෙම්ස් කියන එක ටික් එක ඔන් කරගෙන ප්ලේස් ඕඩර් කියන එක දෙන්න. හරි, ඊට පස්සේ ඔයාලා පේ කරන තැනට එනවා. ඉතින් මෙතන පේමන්ට් මෙතඩ් ගොඩාක් තියෙනවා. ඔයාලට කාඩ් එකෙන් පේ කරනවා නම් කාඩ් එකෙන් පුළුවන්. එහෙම නැත්නම් කෑෂ් ඔන් ඩෙලිවරි දාන්න පුළුවන්. ඉතින් මම මේ කෑෂ් ඔන් ඩෙලිවරි කියන එක දීලා කන්ෆර්ම් ඕඩර් කියන එක දෙනවා. හරි, ඊට පස්සේ ඔයාලා මේ උඩ තියෙන හෝම් කියන එක ක්ලික් කරලා මෙතනින් බැක් වෙන්න. හරි, ඉතින් හෝම් එකට ආවට පස්සේ ඔයාලා මෙතන මේ ඇකවුන්ට් කියන එක යන්න. හරි, ඊට පස්සේ ඔයාලා මෙතන තියෙන මේ to ship කියන එකට ගියාට පස්සේ ඔයාලා දාපු ඔඩර් එක මෙතන පෙන්වනවා. ඊට පස්සේ ඔයාලා කැමති නම් මෙතන ඇඩ්‍රස් එක චේන්ජ් කරන්න පුළුවන්. ඒ වගේම ඔඩර් එක කැන්සල් කරන්නත් පුළුවන්. හරි ගයිස්, ඉතින් මං හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. නොතේරුණු දෙයක් තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් එකක් දාලා වීඩියෝ එකට ලයික් එකක් දාලා තියාගන්න. එහෙනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. See you.